සුබ උදෑසනක් යාළුවනේ. ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා මුතුස් කුකින් ඩයරි channel එකට. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද එළුමස් කරියක් අපේ ශ්‍රී ලාංකීය රසට සාදාගන්නේ කියලා. අපි දැන් බලමු ඒ සඳහා අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවද කියලා. මුලින්ම අපිට අවශ්‍ය වෙනවා එළුමස් කිලෝග්‍රෑම් එකක් හොඳින් පදම් කරගත්තු. අපි මේ එළුමස් කිලෝග්‍රෑම් එක පදම් කරගන්න භාවිතා කරනවා කහ කුඩු තේ හැන්දක්, ලුණු කුඩු තේ හැන්දක්, මිරිස් කුඩු තේ හැඳි දෙකක්, කුරුදු කුඩු තේ හැන්දක් සහ යන්තම් කොටාගත් ගම්බිරිස් තේ හැන්දක්. මේ සියල්ල එකතු කරලා හොඳින් කලවම් කර මේ එළුමස් කිලෝග්‍රෑම් එක අපි පදම් කරගන්නවා. ඊට අමතරව අපිට තවත් අවශ්‍ය වෙනවා වියලි රෝස්මරි ඉටි කිහිපයක්, 3-5 කුඩු මේස හැන්දක්, කළුකුඩු තේ හැන්දක්, ලියාගත් රතුලූණු ගෙඩි 10ක්, ලියාගත් මාළු මිරිස් කරලක්, කරදබුංගු සහ කරාබු නැටි කිහිපයක්, ලියාගත් පාස්ලි කොළ මිටක්, තලාගත් ඉඟුරු සුදුලූණු මේස හැන්දක්, ඔලිව් ඔයිල් මේස හැඳි දෙකක්, රස අනුව ලුණු කුඩු සහ බේ ලීෆ් දෙකක්. අපි දැන් බලමු මේ සියල්ලම භාවිතා කරලා කොහොමද මේ එළුමස් කරිය රසවත්ව සාදාගන්නේ කියලා. භාජනයක් ලිප තබා එයට ඔලිව් ඔයිල් මේස හැඳි දෙක එකතු කරන්න. තෙල් රත් වෙන විට එයට ඉඟුරු සුදුලූණු මිශ්‍රණය, විලි රෝස්මරි ඉටි කිහිපය, බේ ලීව්ස් දෙක සහ කරදමුඟු කරාබු නැටි කිහිපය එකතු කරන්න. මිශ්‍රණයේ සුදුලූණු රන්වන් පාට වීගෙන එන විට එයට එකතු කරන්න කපාගත් මාළු මිරිස් සහ හීනියට ලියාගත් රතුලූණු. මෙයත් ටික වේලාවක් මිශ්‍ර කරමින් බැද ගන්න. ලුණු මිශ්‍රණය හොඳින් රන්වන් පාට වීගෙන එන විට එයට කලින් සූදානම් කරගත් 3-5 කුඩු මේස හැඳි දෙක එකතු කරන්න. හොඳින් කලවම් කරන්න. දැන් එයටම කලින් පදම් වීමට පසකින් තැබූ එළුමස් ටික එකතු කරන්න. පස්සේ ඒ මස් මිශ්‍රණය පදම් වීමට තිබූ භාජනයට වතුර කෝප්පයක් එකතු කර හොඳින් කලවම් කර ඒ වතුර මිශ්‍රණය මස් එකටම එකතු කරන්න. එකතු කර හොඳින් කලවම් කරන්න. දැන් මේ මස් මිශ්‍රණය පිසීමට පියනකින් වසා මද ගින්දරේ තබන්න. දැන් මස් කරි එක මේ විදිහට හොඳට හිඳිලායි තියෙන්නේ. දැන් අපි ඒකට කළු කුඩු නොහොත් බැදපු 3-5 කුඩු ටික එකතු කර හොඳින් මිශ්‍ර කරගමු. විනාඩි 2ක් පමණ මෙය නැවත පිසගමු. දැන් අපි පිසගත් එළුමස් කරියට අවසාන වශයෙන් ලියාගත් පාස්ලි කොළ ටික එකතු කර මිශ්‍ර කරමු. ඒ සැනින් ලිප නිවා මස් කරිය ලිපෙන් ඉවතට ගන්න. දැන් අපි එළුමස් කරිය පිසගෙන අවසానයි. මේ තමයි අපි සාදාගත් එළුමස් කරියේ අවසාන ප්‍රතිඵලය. මෙහි හොදි ගතියක් නැහැ. මොකද මම ඒකට පොල්කිරි භාවිතා කර නැති නිසා. එළුමස් වලට පොල්කිරි භාවිතය යෝග්‍ය නෑ කියලා මම හිතනවා. මම මේ මස් කරියක ලියාගත් පාස්ලි කොළ ටිකක් ඉස සරසා ගත්තා. ඉතින් තවත් මේ වගේ රසම රස රෙසිපියකින් හමු වෙනකන් ඔයාලා හැමෝටම ආයිබෝවන්. මේ වීඩියෝ එක නරඹපු ඔයාලා මේ තියෙන subscribe button එක click කරලා අපත් සමග එකතු වෙනවා නම් ඒක තමයි අපේ සතුට. තවත් මෙවැනිම ඔයාලගේ ජීවිතේට සතුටක්, දැනුමක් සහ විනෝදයක් ලැබිය හැකි වීඩියෝ එකකින් අපි යලිත් හමු වෙමු. ඔබට සුබ දවසක්.